දැන් මම මේකේ රස බලන්නයි යන්නේ. හරිම රසයි. චීස් රස හොඳට තියෙනවා. Welcome to my cooking with Nilu YouTube channel. අද අපි හදන්න යන්නේ cheese omelet. අපි බලමු ඉස්සෙල්ලාම cheese omelet එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මේ විදිහට බිත්තර දෙකක් කඩලා භාජනයකට දාලා තියෙනවා. ඒකට මම හීනියට කපාගත්ත අවු මිරිස් ලුණු දාලා මේ විදිහට ගෑරප්පුවේ ටිකක් කලවම් කරගන්නවා. ඒක මම පැත්තකින් තියලා මේ විදිහට ෆෑන් එකක් ලිපේ තියාගෙන ඒක පොඩ්ඩක් රත් කරගන්නවා. ෆෑන් එක මේ විදිහට රත් වෙනකොට ඒකට බටර් ටිකක් දාගන්නවා. මේ විදිහට බටර් ටික උණු වෙගෙන යනකොට අපි හදාගත්ත බිත්තර මිශ්‍රණය ඒකට දාගන්නවා. ඒක උඩින් ලුණු ටිකක් ඒ වගේම ගම්බිරිස් කුඩු ටිකක් පිහ ගන්නවා. මම ඒක උඩින් මේ විදිහට චීස් ස්ලයිස් එකක් තියාගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට දෙපැත්ත නවා ගන්නවා. පැත්තක් හොඳට පිච්චෙනකම් තියලා අනිත් පැත්ත දාගන්න. මේ ගානට චීස් ටික උණු වෙගෙන යනකොට ලිප ඕෆ් කරලා ප්ලේට් එකකට දාගන්න. මේ විදිහට ප්ලේට් එකකට දාගෙන උණුවෙන්ම මේ විදිහට පොඩි කෑලි වලට කපා ගන්න. ඔයාලට පුළුවන් මේ විදිහට මේක කැමට ගන්න. ඔන්න අපේ චීස් ඔම්ලට් එක ලෑස්ති. ඔයාලටත් පුළුවන් මේ විදිහට ගෙදරදීම ඉක්මනටම චීස් ඔම්ලට් එකක් හදාගන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ගෙදර ඉන්න පොඩ්ඩන්ට උදේ කෑමක් විදිහට මේක හදලා දෙන්න. දැන් මම මේකේ රස බලන්නයි යන්නේ. හරිම රසයි. චීස් රස හොඳට තියෙනවා. ඔයාලත් ගෙදරදී මේ විදිහට හදන්න. If you like my cooking with Nilu YouTube channel, subscribe, comment, like and share.